ඔන්න වෙනකොට එකයි කියපන්. මම ගයන් කහදමෝදර. මගේ නමින් පවත්වාගෙන යන Facebook account එක ගයන් කහදමෝදර කියන Facebook account එක මේ වෙනකොට නාමල් රාජපක්ෂගේ සහ ඒකාබද්ධ විපක්ෂයේ මහින්ද කල්ලියේ පිරිසක් මගේ Facebook account එක හැක් කරලා තියෙනවා. ඒ හරහා ගරු දිලීප් ධීවර අමාත්‍ය දිලීප් ඇමතිතුමාටත් ඇමතිතුමාගේ පුතාටත් සහ සජිත් ප්‍රේමදාස මැතිතුමා ඇතුළු එක්සත් ජාතික පක්ෂයේ සියලුම දෙනාට මේ වෙනකොට මඩ ව්‍යාපාරයක් දියත් කරලා තියෙනවා. ඒ මඩ ව්‍යාපාරය සඳහා මගේ කිසිම මේකක් නැහැ. මං තරයේ කියනවා ඒ නාමල් රාජපක්ෂ සහ ඔහුගේ හෙංචයියලන් පිරිසක් විසින් කරන වැඩක්. දැන් මේ වෙනකොට මගේ පාස්වර්ඩ් එකත් හොරකම් කරලා ඒ අනුව දැන් ඔවුන් ඒ ගිණුම පවත්වාගෙන යනවා කියලා මම කියනවා. අමීර ප්‍රසාද් ජයසිංහ, සුරංග ගල්හේන්කන්ද, නුවන් නිරෝධ අල්විස්, කාවින්ද ගමගේ, ඉරෝස් හෙට්ටිගේ, මිහිරාන්, මලිත් මනරංග ඒ ඇතුළු පිරිසක් තමයි දැනට අපි හොයාගෙන තියෙන්නේ. අපේ ඇඩ්වර්ටයිසින් කියන ආයතනය පවත්වාගෙන යන ඒ පිරිස මීට ඇඹුල්දෙනිය ප්‍රදේශයේ මීට ඉස්සර වෙලා මහින්ද අමරවීර ඇමතිතුමාගේ වොයිස් රෙකෝඩින් එකකුත් එඩිට් කරලා ගහලා තියෙනවා මේ පිරිස. මේ පිරිස තමයි මගේ Facebook account එක හැක් කරලා තියෙන බවට දැනට හොයාගෙන තියෙන්නේ. ඒ නාමල් ඇතුළු ඒකාබද්ධ කල්ලියේ පිරිසක් තමයි මේ වෙනකොට ඒක හැක් කරලා තියෙන්නේ.